සාටක දාලා රතු පාවට දාලා සාටක දාලා අප්පව විකුණාලා මේ පැත්තෙත් පුතා එන්නකෝ මේ පැත්තෙත් පුතා එන්නකෝ කෝපියා වගේ ආදරයෙන් හිනා වෙන්නකෝ. බඩුම ගහලා බඩුම ගහලා රට ගත්තේ හදාලා රට වටේ ලොකුම ජංගි මහන ෆැක්ටරි ඇරලා එළ ගැඹුරුයි කඹ පැත්තේ තියාලා රට කරන් යමි මටම දෙන්න කතිරේ ගසාලා බඩුම ගහලා. මේ අනෝ දැන් තමුසෙන් නැtei ආයේ. නෑ නෑ මට ලොකු නෑ. එයාට ලොකුයි මට ලොකු නෑ. මම මේකේ ඉඳලා තියෙනවා. ඉතින් මටත් පුළුවන්. ප්‍රතිකම් කරලා තියෙනවා. කවුද හොරා? ජනාධිපතිකම් කරලා තියෙනවා. කවුද හොරා? මට මේව ලොකු නෑ. කවුද හොරා? පොඩ පොඩ ජපන් පුළුවන්. දැන් ඇති. කවුද ලොකු? මටත්. දැන් ඇති වාගේ දින්නත් පුතානේ. දැන් ඇති වාගේ දින්නත් පුතානේ. අගමැතිකම් නැද්ද පුතාලා? මං එන්නම් ඉන්න බලාලා. මේ පුතත් එක්ක ඒ සෙල්ලම් කොහොමත් වානා. කතිර ගහලා නෙමේ. කතිර ගහලා රට නැද්ද හදාලා රට වටේ හොඳට මන්ත්‍රීලව තාප්පේ ඇඳලා දැන් සැපදෝ. ඇයි නැද්ද අසාලා රට හදන්නකෝ අපිට දෙන්න ඡන්දෙ පුතාලා. කතිර ගහලා කතිර ගහලා රට නැද්ද හදාලා රට වටේ හොඳට මන්ත්‍රීලව තාප්පේ ඇඳලා. දැන්.